අද 8:00 විතර මගේ පෙරු මధుමාදෝ SB එක කවුරු හරි බ්ලොක් කරලා, මම ඉස්සල්ලාම ඒකෙන් දේශපාලනය කරන්න ගත්තේ අර මధుරංකුලියේ අර කොයි හදන පාලම ගැන කියලා තමයි කට්ටිය සෙට් කරගෙන දේශපාලන කට්ටිය මන්ත්‍රීලාව මට හමු වුණේ. ඉතින් මාත් ඒ කට්ටිය ගොඩක් ආවා. ඉතින් මං දේශපාලනය ගැන තමයි වැඩිපුරම කිව්වේ. ඉතින් ඒක හොඳ තැනකට ආවා. ඉතින් හැමදේම කවුරු හරි එක්කෙනෙක් ඒක එහෙම කරලා මේ මගේ ලහිරු මధుමාදෝ කියලා එකක් තියෙනවා. ඒකෙන් දේශපාලනය කරන්න බෑ. දැන් මේ ඇකවුන්ට් එකෙන් දේශපාලනය කරන්න බෑ. මගේ නම වෙනස්. මේ හිරු මధుමාදුව කියන එක නම් අවුලක් නෑ. ඉතින් ඒක තමයි දේශපාලනය කරේ. කවුරු හරි එක්කෙනෙක් ඒක කපලා ඉතින් ඒක නම් ඉතින් බලු වැඩක් ඈ. එහෙම කරන්න හොඳ නෑ මනුස්සයන්ට.